ආයුබෝවන් මෙහුම් පන්තියකට නොගිහින් තමන්ට පහසු වෙලාවකට ගෙදර ඉඳන් කොහොමද මෙහුම් පාඨමාලාවක් හදාරන්නේ කියන එක ගැන විස්තරයක් කරන්න තමයි මම මේ හදන්නේ. අද කාලේ තියෙන ආර්ථික රටාවත් එක්ක කාර්යබහුලත්වයත් එක්ක තමන්ට ගෙදර ඉඳන් මෙහුම් පාඨමාලාවක් හදාරන්න අවස්ථාවක් ලැබෙන එක මම හිතන්නේ ලොකු මහඟු අවස්ථාවක්. තමන් කැමති ඕනෑම පාඨමාලාවක් හදාරන්න පුළුවන්. පාඨමාලාවන් කිහිපයක් අපේ ආයතනය විසින් මෙහෙයුම් ලබනවා. සාරිහෙට්ට පාඨමාලාව, ගවුම් පාඨමාලාව, තිරරෙදි පාඨමාලාව, පිරිමේදුම් පාඨමාලාව, බ්ලවුස් පාඨමාලාව, ස්කර්ට් පාඨමාලාව මේ විදිහට පාඨමාලා කිහිපයක්ම අපේ ආයතනය විසින් ඉදිරිපත් කරනවා. ඉතින් ඔයාලට කැමති පාඨමාලාවක් හදාරන්න අවස්ථාව තියෙනවා. පාඨමාලා කොහොමද කරන්නේ කියන එක ගැන මම මුලින්ම ඔයාලට හඳුන්වා දීමක් කරන්නම්. සාරිහෙට්ට පාඨමාලාව ගත්තොත් සාරිහෙට්ට පාඨමාලාව යටතේ මෝස්තර 30කට ආසන්න ප්‍රමාණයක් ඉගෙන ගන්න පුළුවන් ඔයාලට. ඒ සාරිහෙට්ට පාඨමාලාව යටතේ මොනවද කරන්න කියන එක ඔයාලට WhatsApp හරහා විස්තර ලබා ගන්න පුළුවන්. කරන මෝස්තර මොනවද කියලා. ඒ වගේම ගවුම් පාඨමාලාවත් ඒ විදිහටම ගවුම් පාඨමාලාව සඳහා මොනවද කරන්න කියන එක ගැන WhatsApp හරහා ඔයාලට සියලු විස්තර ලබා ගන්න පුළුවන්. මේ සියලුම පාඨමාලාවන් සඳහා අන්තර්ගතය මොනවද කරන්න කියන එක ගැන ඔයාලට දැනගන්න පුළුවන්. WhatsApp හරහා සියලු විස්තර ලබා ගන්න පුළුවන්. මේ ඕනෑම පාඨමාලාවක් 3600ක් වෙනි මුදලකට ඔයාලට හදාරන්න අවස්ථාව තියෙනවා. එතකොට මේ පාඨමාලාවන් කොහොමද කරන්න කියන එක ගැන මම විස්තර කරන්නම්. ඔයාලට තව අවස්ථාවක් තියෙනවා මෙතනදී. එක පාඨමාලාවක් විතරක් හදාරනවා නම් තමයි 3600ක් අය කරගන්න. හැබැයි ඔයාලට පුළුවන්කමක් තියෙනවා නම් පාඨමාලා දෙකක් හදාරන්න. පාඨමාලා දෙකක් හදාරන කෙනෙකුට එක් පාඨමාලාවක් වෙනුවෙන් 3200 ගෙවන්න වෙනවා. එතකොට පාඨමාලා දෙකක් හදාරන අයට ඔන්න අවස්ථාවක් තියෙනවා 3200කට එක පාඨමාලාවක් හදාරන්න. ඒ වගේම පාඨමාලා 3ක් හෝ ඊට වඩා වැඩි ප්‍රමාණයක් හදාරන කෙනෙකුට එක් පාඨමාලාවක් වෙනුවෙන් රුපියල් 3000ක මුදලක් ගෙවලා පාඨමාලාවක් හදාරන්න අවස්ථාවක් තියෙනවා. ඒතර පාඨමාලා 3ක් ඔබ තෝරගත්තොත් එක පාඨමාලාවක් වෙනුවෙන් රුපියල් 3000ක් වෙනි මුදලකට කරන්න අවස්ථාවක් තියෙනවා. ඒ කියන්නේ දැන් සාරිහෙට්ට පාඨමාලාව, ගවුම් පාඨමාලාව, ඒ වගේ තවත් මොන හරි පාඨමාලාවක් ඇතුළු පාඨමාලා 3ක් තෝරගත්තොත් ඔයාලට එක පාඨමාලාවක් රුපියල් 3000ක මුදලකට හදාරන්න අවස්ථාවක් තියෙනවා. ඔයාලා දන්නවා අද කාලේ සාරිහෙට්ට පාඨමාලාවක් කරන්න සාමාන්‍ය අඩුම ගාන රුපියල් 10000ක් 12000ක්වත් මුදලක් ගන්නවා. නමුත් මම ඔයාලට මේ පාඨමාලාවක් හදාරන්න රුපියල් 3000කට වගේ මුදලකට හදාරන අවස්ථාවක් ලබා දීලා තියෙනවා. හැබැයි අවස්ථාව ලැබෙන්නේ ඔයාලට පාඨමාලා 3ක්වත් තෝරගත්තොත් නැත්නම් එකක් විතරක් තෝරගත්තොත් 3000ක මුදලක් ගෙවලා මේ පාඨමාලා හදාරන්න පුළුවන්. ඒතර කොහොමද මේ පාඨමාලාව කෙරෙන්නේ? අපි සාමාන්‍ය මෙහෙයුම් පන්තියකට ගිහිල්ලා කරන ආකාරයටම ඔයාලට කරගන්න බැරිද මේක? දැන් සාමාන්‍ය පන්තියකට ගිහිල්ලා කරද්දී මිමි ගන්න විදිය කියලා දෙනවා. දැන් මම ෆිසිකල් ක්ලාස් මේනකොටත් කරනවා. එතකොට ඒ ක්ලාස් වලත් කරන්නේ කොහොමද මිමි ගන්න විදිය කියලා දෙනවා. ඊට පස්සේ තමයි මිමිට ඇඳුම නිර්මාණය කරලා කපා ගන්න විදිය. ඊට පස්සේ අඩුපාඩු තියෙනවා නම් මම ඒවා පෙන්නලා දෙනවා. මේ විදිහට තමයි සාමාන්‍ය පන්ති කාමරය ඇතුළත වෙන්නේ. එතකොට ඔයාලට ඒ දෙයම ඒ විදියටම Tamanට ගෙදර ඉඳන් කරගන්න පුළුවන්. පන්තියකට යන්න නැතුව. ඒක කොහොමද කරන්නේ? එතකොට දැන් අපි හිතමු සාරිහෙට්ට පාඨමාලාව තෝරගත්ත කියලා කරන්නේ. සාරිහෙට්ට පාඨමාලාවේ පළවෙනි සාරිහෙට්ටේ හැටියට මම උගන්වනවා උස්කර සාරිහෙට්ට මෝස්තරය. හයිනික් ස්ටයිල්. එතකොට මේ උස්කර සාරිහෙට්ට මෝස්තරය සඳහා මිම්ම කොහොමද නිවැරදිව ගන්නෙ? ඒ ගත්ත මිමි ටික කොහොමද නිවැරදිව ගණනය කරගන්නේ? ඒ ගත්ත මිමි නිවැරදිව ගණනය කරලා කොහොමද සාරිහෙට්ටේ පිටිපස් පළුව, ඉස්සරහා පළුව, අත, පේශින් කොහොමද මේවා කපාගන්නේ? ඊට පස්සේ මේ කපාගත්ත සාරිහෙට්ටේ කොහොමද නිවැරදිව මහගන්නේ කියන එක කොටසින් කොටස පියවරෙන් පියවර වීඩියෝ හදලා තියෙනවා. එතකොට ඔයාලට ඒ කොටසින් කොටස පියවරෙන් පියවර හදලා තියෙන වීඩියෝස් එකවර වාට ලබා ගන්න පුළුවන්. සියලුම සටහන් එක්කම. ඒ කියන්නේ ඒ පාඨමාලාව ඒ 60 මොස්තර පළවෙනි උස්කර මොස්තරේනේ. එතකොට ඒ උස්කර මොස්තරේට අදාළ සියලුම සටහන් ටික රූප සරහන් එක්කම ඔයාලට ලබා ගන්න පුළුවන් අර වීඩියෝ ටිකත් එක්කම. එතකොට ඒ පාඨමාලා ඒ සාරිහෙට්ට පාඨමාලාවේ පළවෙනි සාරිහෙට්ට එකනේ. ඉතින් දෙවෙනි සාරිහෙට්ට එක ගත්තොත් බ්‍රා කට් මොස්තරය.
ඉතින් බ්‍රාකට් මෝස්තරේ පිටිපස් බලුව ඉස්සරහ බලුව දැන් මුලින්ම මිමි ගන්න විදිය ඊට පස්සේ මිම්මට අනුව මිමි ගණනය කරගන්න විදිය ඊට පස්සේ කපා ගන්න විදිය ඊට පස්සේ මහ ගන්න විදිය මේවා පියවරෙන් පියවර හදලා තියෙනවා හැම මෝස්තරයකම. ඒතර දැන් ඔයාට පියවරෙන් පියවර ගෙදර ඉඳන් මේ වීඩියෝ බලන්න පුළුවන්. ඒ බලන ගමන් ඔයා ඒක කරගන්න තමන්ගේ මිමි ටික අරගෙන ඒක අධ්‍යයනය කරගන්න. ඒ කියන්නේ තමන් මිමි ටික අරගත්තට පස්සේ තමන්ගේ ක්‍රෙද්ද මත ඇඳගන්නේ කොහොමද? එහෙම නැත්නම් කොලයක් හරි අරගෙන කොලයක හරි අඳින්න පුළුවන් ගැටලුවක් නැහැ. එතකොට මේ ඇඳගන්න එක හරිද වැරදිද කියලා බලාගන්න ප්‍රශ්නයක් එනවනේ. එහෙම නැත්නම් ඔයාට හදාගෙන යනකොට නොතේරෙන තැනක් තිබුණොත් ඒක අහගන්නේ කොහොමද කියන එක ප්‍රශ්නයක් වෙනවා. පන්තියකදී නම් ඔන්න සර් ඉන්නව අහන්න පුළුවන්. එහෙම නැත්නම් මිස් ඉන්නව අහන්න පුළුවන්. හරි. ඒතකොට ඒ දේ ඔයාට මේ වීඩියෝස් අරගෙන කරන්න බැරිද? පුළුවන්. කොහොමද ඒක කරන්නේ? ඔයා හදාගෙන යනකොට ඔයාලා ගැටලුවක් මතුවුනොත් ඔයාට පුළුවන් මගේ නම්බරයට කතා කරන්න. එහෙම නැත්නම් WhatsApp පණිවිඩයක් දාන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා හදාගත්තු මොස්තරේ පින්තූරයක් අරගෙන ඒක මට එවල හරිද වැරදිද කියලා බලා ගන්න පුළුවන්. හරි. එතකොට මම ඔයාට අඩුපාඩුවක් තියෙනවා නම් ඒ අඩුපාඩුව කියලා දෙනවා. මේක මෙතනින් හදාගන්න, මෙහෙම වෙනස් කරගන්න කියලා දෙනවා. එතකොට ඔයා සාමාන්‍ය පන්තියකට ගියා හා සමානව ගෙදර ඉඳන් මේක කරගන්න පුළුවන්. එතකොට ඔයාට ඕනම අවස්ථාවක මට කතා කිරීමේ නිදහස ඔයාලට දීලා තියෙනවා. හැබැයි විස්තරාත්මකව සමහරලාට මට උත්තර දෙන්න බැරි වෙන අවස්ථා ඉන්න පුළුවන්. ඒ තමයි පන්තියක ඉන්න අවස්ථාවක. එහෙම නොවුනොත් සාමාන්‍යයෙන් හවස 5න් පස්සේ වගේ ඕනම වෙලාවක කතා කරලා අහන්න පුළුවන්. අනිත් කාලෙත් බැරුව නෙමෙයි. නමුත් අර ලොකු විස්තරයක් කරන්න බැරි වෙයි කාලය ගැටලුවක් වෙන නිසා. ඉතින් කොහොමද ඔයාලට අවස්ථාව තියෙනවා සාමාන්‍ය විදියට පන්තියක ඉගෙන ගන්න විදියටම අහලා දැනගන්න, පින්තූරය යවල හරි වැරදි චෙක් කරගන්න. ඒ හැම දෙයකටම අවස්ථාව තියෙනවා. එතකොට මේ ලබා ගන්න වීඩියෝස් මුලින් ඉඳන්ම පියවරෙන් පියවර කරගන්න පුළුවන් විදිහට සකස් කරලා තියෙන්නේ. ඔයාලට ඕනම පාඨමාලාවක් සඳහා වීඩියෝස් සහ සටහන් අරගෙන කරගන්න පුළුවන් විදිහට මේ පාඨමාලා සකස් කරලා දෙනවා. කැමති එක්කෙනෙකුට අපිත් එක්ක සම්බන්ධ වෙලා මේ පාඨමාලාවක් හදාරන අවස්ථාව තියෙනවා. ඉතින් සාරිහෙට්ට පාඨමාලා, ගවුම් පාඨමාලා මම කලින් සඳහන් කරා වගේ පාඨමාලා ගොඩක් තියෙනවා. ඒ සියලු දේ පිළිබඳ විස්තර වාර ලබා ගන්න පුළුවන් මගේ WhatsApp අංකයට. ඒ කියන්නේ 0731504660 කියන නම්බරයට WhatsApp message එකක් දාන්න. එතකොට ඔයා කැමති පාඨමාලාව මොනවද තියෙන පාඨමාලා, ඔයා හදාරන්න කැමති බලාපොරොත්තු වෙන පාඨමාලා මොනවද, ඒ වගේ විස්තර මොකක්ද කියන එක සියලුම විස්තර ඔයාලට දැනගන්න පුළුවන් WhatsApp හරහා. මේ විදිහට තමයි අපේ පාඨමාලා කරගෙන යන්නේ. ඉතින් මේකට කැමති අයට සම්බන්ධලා කරගෙන යන්න පුළුවන්. මම ඔයාලට මගේ ඔන්ලයින් පන්ති වලට මේ වගේ වීඩියෝස් අරගෙන ඉගෙනගත්තු ළමයි මේ වෙනකොට මහලා ඇඳගෙන ඒ කියන්නේ තමන් ඉගෙනගත්තු දේ ප්‍රායෝගික කරලා ඒ මහගත්තුන් එහෙම නැත්නම් නිර්මාණය කරගත්තු ඇඳලා ෆොටෝ යවලා තියෙනවා මට. ඒ වගේ කීපයක් මම ඔයාලට පෙන්වන්නම් බලන්න පුළුවන් ඒගොල්ලන්ගේ දක්ෂතා. ඉතින් පන්තියකට ගිහිල්ලාම ඉගෙන ගන්න ඕනි කියන දේ ඒක මිත්‍යාවක් කියලා මම ඔප්පු කරලා තියෙනවා. මොකද පන්තියකට ගියේ නැතත් තමන් ඉගෙන ගන්න දේ හරියට ඉගෙන ගත්තොත් හරිද? සහ උගන්වන කෙනා දක්ෂයි නම් ඔයාලට පුළුවන් මේක ගෙදර ඉඳන් කරගන්න. හැබැයි ඒකට හරි මාර්ගයක්, හරි මඟ පෙන්වීමක් තියෙන්න ඕනේ. ඒ මඟ පෙන්වීම තිබුණොත් ඔයාලත් හරියට වැඩේ කරගත්තොත් පන්තියකට ගියේ නැහැ කියලා ප්‍රශ්න නැහැ. ඔයාලට මේ දේ හරියට කරගන්න පුළුවන්. ඉතින් පන්තියකට යන්න කැමති අයටත් මගේ පන්ති තියෙනවා නුවර, කුරුණෑගල, කඩවත මේ ආදී තැන්වල දැනට පන්ති පවත්වනවා. ඒවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඒ වගේම මගේ ඔන්ලයින් පන්තිත් තියෙනවා. ඉතින් ඔන්ලයින් පන්ති වල කරන ලෙසන්ස් ඒ කියන්නේ මේ පාඩම් තමයි මම වීඩියෝ විදිහට හදලා තියෙන්නේ. වෙනම වීඩියෝ විදිහට ප්‍රැක්ටිකල් සාමාන්‍යයෙන් හැම මොන්ස්තරයක්ම මහනකොට ඒ මහානය වගේ වෙන වීඩියෝස් හදලා තියෙනවා. එතකොට ඒවත් එක්ක එකතු කරලා පාඩම් ටික හදලා තියෙන්නේ. ඔයාලට පියවර මේ දේවල් කරලා බලන්න පුළුවන්, අධ්‍යයනය කරලා බලන්න පුළුවන්. ඔයාලට පාඨමාලා එකපාර කීපයක් හදාරන්න සැකයි නම් ඔයාලට එකක් ඉස්සෙල්ලා හදාරලා බලන්න පුළුවන් මේ විදිහට කරන්න පුළුවන්ද කියලා. එක පාඨමාලා 3600 වෙන්නේ. දැන් උදාහරණයකට සාරිහෙට පාඨමාලාව 3600 සාමාන්‍ය ඔයාලා ගන්න රුපියල් 10000කට වැඩි මුදලක් ඔයාලට ගෙවන්න වෙනවා පන්තියට ගියොත්. නමුත් ඔයාලා 3600කට මේ පාඨමාලා හදාරන අවස්ථාව තියෙනවා. ඉතින් කැමති අය මගේ දුරකථන අංකයට WhatsApp message එකක් දාලා විස්තර ලබාගෙන මේ පාඨමාලා හදාරන්න අවස්ථාව ලබා ගන්න පුළුවන්. ඉතින් මම ඔයාලට සඳහන් කරේ කැමති අයට තමන්ට ගෙදර ඉඳන් පහසු වෙලාවක මේ පාඨමාලාවක් හදාරන්න
අවස්ථාවක් තියෙනවා. ඒක කොහොමද කරගන්නේ කියන එකයි පැහැදිලි කරේ. ඉතින් මම නැවතත් කියනවා මගේ දුරකථන අංකයට මැසේජ් එකක් දාන්න. එතකොට සියලු විස්තර ඔයාලට ලබා ගන්න පුළුවන්. හරි. ආයුබෝවන්.